වදින එකක් නෑ මොකද උනේ? එන්න. මාරම විවුලක් තියෙන්නේ එතන කියන්නේ පොඩි ඇල්ලක් වගේ තැනකුත් තියෙනවා මෙතන. ඊට උඩින් තව චූටි දිය ඇල්ලක් තියෙනවා. Welcome to Travel with Danu and Sula.
අපේ ට්‍රැවල් එක උනේ කළුවඳුර කියලා තියෙනවා මේ අවිස්ථාවලට ආසන්න කියන්නේ කුමාරියල්ල පාරින් ආව හැකි කුමාරියල්ලට පොඩ්ඩක් උඩින් තමයි ඒක තියෙන්නේ කළුවඳුර කියලා ප්‍රදේශයක් තියෙනවා. එහෙ මෙතන අපි මේ ඉන්න තැනට දැන් කියන්නේ නිල්වල කියලා. කුමාරි මෙතනට එන්න ඕනේ පුවක් පිටියේ හන්දියේ කොළගාවින් ඇතුල් පාරට ඇවිල්ලා ශ්‍රී ගෞතම විහාරය කියලා තියෙනවා. ඒ පන්සල පාරට දිගටම ආවම තමයි මෙතන හම්බෙන්නේ. ඉතින් මාරම ලස්සන තැනක්. පට්ට ඇයි ලොකේෂන් එක ගැන කතා කරන්න දෙයක් නැහැ ස්තුපිරි. ඒත් කියන්න ඕන විශේෂම දේ ගම්මාසීන් කිව්ව විදිහට මෙතන කලින් හුඟක් ප්‍රසිද්ධ විදිහට තිබිලා තියෙනවා. ඒත් ආපු කට්ටියගේ දේවල් හින්දා මෙතන විනාශ කරලා දාලා ඒගොල්ලෝ මේ තැනට බීලා එතකොට ඒවා ගේන දිවිලියම්ම නම් නාස්තිකාර විදිහට හැමතැනම දාලා මෙතන විනාශ කරලා තියෙනවා. දැන් කට්ටියම අඩුයි ඒකින්ද ඒගොල්ලෝ ආවට කමක් නැහැ. මේ තැන් විනාශ කරන්න එපා. මාර ලස්සනයි. මාරම විවයක් තියෙන්නේ එතන කියන්නේ පොඩි ඇල්ලක් වගේ තැනකුත් තියෙනවා මෙතන. ඊට උඩින් තව චූටි දියැලක් තියෙනවා. අපි බලමු මේකත් මේ වීඩියෝ එකෙන් මෙහෙම පෙන්නන්න. ඉතින් කියන්න තියෙන්නේ බලමු වීඩියෝ විස්තරයට කොහොම වේද කියලා. පට්ටම ලස්සන. කළුවඳුර නිල්වල බලන්න. ඔයගලන්ට පේන්නේ නැති ලොකේෂන් එක මොන වගේ තැනක්ද කියලා. ඉතින් අනිවාර්යෙන් අමතක නොකර ඔයගලන්ට කියන්න ඕනේ අපි travel with Danu and Sula අපේ channel එක subscribe කරලා bell icon එක click කරලා ඒ වගේම අපේ Instagram page එක follow කරන්න, Facebook page එක කියලා like කරන්න, comment කරන්න, share කරන්න. මේ ඔක්කොම කරලා අලුත් වීඩියෝ එකක් හම්බෙමු. මේ අපි ඉන්නේ කළුවඳුර නිල්වල. ඉතින් යාළුවනේ අපි අර කිව්ව පොඩි ඉස්සරහ තියෙන අපේ දියැලක් එතනට බලන්න යනවා. බලමු කොහොමද කියලා එතන. මේ කිව්ව හැටි නම් ඔක ලස්සන තැනක් වෙන්න ඕනේ. පින්නේ පාරේ. ගිහින් බලමු කොහොමද කියලා. Guys, සුපිරිම දියැලක් අපි හිතේ පොඩි තැනක් කියලා. ඒක දැක්කම පිස්සු හැදෙනවා. පාරට පේන්නේ නැති.
ඉන්නේ දැන් තටා කැල්ලේ. ඇත්තම නම් මෙතනට ගමේ මිනිස්සු තමයි තටා කැල්ල කියලා කියන්නේ. ඒකට ප්‍රසිද්ධ ස්ථානයක් නෙමෙයි. ගමේ අයට කිව්ව විදිහට මෙතන කවුරුත් නාන්නේ කරන්නේ මොකුත් නැහැ. ඊට උඩින් පොඩක් තටාක වගේ තියෙනවා. පාලමක් අලුතෙන් හදලා පාලමක් තියෙනවා. පාලමත් එක්ක හදලා මිනිස්සු නාන්න තැනක් තියෙනවා. ඉතින් මෙතනට කියන්නේ තටා කැල්ල කියලා. අපි දැන් ඉන්නේ තටා කැල්ලේ. ඒකත් ගමේ මිනිස්සු හදාගත්ත නමක්. ප්‍රසිද්ධ තැනක් නෙමෙයි. අතනට මාර ලස්සනයි. කුමාරියලට කියන්නේ කුමාරියලට වඩා හුඟක් උසයි. ඒ වගේම උඩින් මාර ලස්සනට නාන්න තැනක් තියෙනවා. සබායෙම පිටලා වගේ. ඉතින් අපි තටා කැල්ලේ තමයි ඉන්නේ දැන්. කොහොම ඉන්නේ වීඩියෝ බලාගෙන ඉස්සරහට. ඉතින් ඔයාලට මොකද්ද කියන්න තියෙන දියැල්ල ගැන? දියැල්ල ගැන අම්මට සිදු වෙනවා. දේවල් ගොඩක් තියෙනවා එන්න ඉතින් ඔයාලා බලන්න නේද? ඇවිල්ලා කියනකොට වඩා ඇවිල්ලා බලන එක තමයි හොඳ. සිරාවට. පට්ට ලස්සනයි. සුපිරි. ඒ වගේම සුපිරි මේ හරිය මාර ලස්සන අවුරුත් නැහැ දැන්. සිරාවට. සුපිරිම විවයක් තියෙනවා එතනත්. මාරු ඉතින් කට්ටිය ඇවිල්ලා බලන්න. ඒ වගේම අපේ channel එක subscribe කරන්න. travel with Danu and Sula. Instagram page එක follow කරන්න. Facebook page එකට ගිහලා like එකක් දාලා comment එකක් දාලා share කරලා ආදල්ලකින් ඉතින් යාළුවනේ බලන්න පේනත් මෙහා පැත්තේ මෙතනින් තමයි දියැල්ල පටන් ගන්නෙ. අපි අර ඉස්සෙල්ලා පෙන්නුව දියැල්ල පටන් ගන්න එතනින් මේ පාලම ගාවෙන් පොඩ්ඩක් පල්ලෙහාට ගියාම අපි හිටපු නිල් වල කියන එක තියෙන්නේ. හරියට. එන්න වඩයක් කාලා අපි දෙකම